ආයුබෝවන් මගේ යාළුවෝ හැම දෙනාටම. ඔන්න ඉතින් අදත් එන්න යන්න හේන දිගේ YouTube නාලිකාව ඔස්සේ ඔයාලා වෙත ගෙන එන මුදල් ආකර්ෂණය සඳහාම වෙන් වුණු වැඩමුළුවේ 11 වෙනි දවසේ තමා අපි මේ විදියට අවතීර්ණ වෙන්නේ. අපි බලමු අද දවසේ ඔයාලා මොකද්ද ඔයාලා තුල පුහුණු කරගන්න ඕනේ. ඔයාලා තුල මොකද්ද දැන් දියුණු කරගන්න ඕනේ. ඔයාලට මේ ධනවත් මානසිකත්වයක් හදාගෙන ඔයාලට ධනය ආකර්ෂණය කරගන්න ඔයාලා මොන වගේ පුද්ගලයෙක් වෙන්න ඕනේද? ඔයාලව මේ දවස් 30 පුරාවටම ඒකට සුදුසු පුද්ගලයෙක් බවට පත් කරන එක තමයි මේ වැඩමුළුව හරහා සිද්ධ වෙන්නේ. මොකද අපි හරි විදිහට අපේ හරි පුද්ගලයෙක් වෙලා මැනිෆෙස්ට් කරෝතින් තමයි අපිට දේවල් ලැබෙන්නේ. නැතුව අපි කොච්චර ඍණ මානසිකත්වයක ඉඳලා අපි ලොකු දේවල් අපි ඉල්ලුවට මේ විශ්වයෙන් අපිට ඒ දේවල් ලැබෙන්නේ නැහැ. ඉතින් මේ දින 30 පුරාවටම ඔයාලව මේ ධනය ආකර්ෂණය කර ගැනීම සඳහා මොන වගේ පුද්ගලයෙක්ද විය යුත්තේ? ඒ සඳහා ඔයාලා කොහොමද සූදානම් වෙන්න ඕනේ? මෙන්න මේ ඒ පෙර සූදානම තමයි මේ දවස් 30 පුරාවටම මම ඔයාලත් එක්ක එකතු වෙලා මේ කරන්නේ. ඉතින් මම මේ දෙන අභ්‍යාස මේ හැම දෙයක්ම හරියට කරන්න, මේ කරුණු හොඳින් අවබෝධ කරගෙන ඔයාලවම වෙනස් කරගෙන මෙන්න මේ ඔයාලගේ හීන කරා යන ගමන සාර්ථක කරගන්න. දැන් අපි බලමු අද දවසේ මොකද්ද ඔයාලත් එක්ක මම කතා කරන්න යන කාරණාව කියලා. අපි ධනවත් පුද්ගලයෙක් වෙන්න අපි ධනවත් මානසිකත්වයට ප්‍රතිවිරුද්ධ පැත්තට ඉඳලා හරියනවා නෑ නේද? ඒ කියන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඔය ගොඩක් වෙලාවට අර මේක හරියට නරියා මිදි තිත්තයි කිව්වා වගේ. අන්න ඒ කතාව තමයි මේකට ගොඩාක්ම ගැලපෙන්නේ. අර අපිට දෙයක් ලබා ගන්න බැරි වුණාම අපි ඒකේ අගුණ කියන්න පටන් ගන්නවා. ඒක වැඩක් නැති දෙයක් විදිහට සලකනවා. ඒක පහත් කරලා සලකනවා. ඒ වගේ ඒකේ අර අපි ලබා ගන්නකොට අපි දුන්න ඒ වටිනාකම අපිට ලබා ගන්න බැරි වුණාට පස්සේ අපි එක දේවල් කියලා අපි ඒ දේ වටිනාකම අපි විහිම්ම නැති කරලා දාලා අපි අපේ හිත හදාගන්නවා. ඉතින් මෙන්න මේ වගේ දැන් ඔය සමහර පුහුසත්, ඒ කියන්නේ පුහුසත් මිනිස්සු දැක්කහම ඔය ගොඩක් කට්ටිය ඔය මිනිස්සු ඔහොම වගේ ගියාට, ඔය වගේ වාහනවල ගියාට ඔය මිනිස්සු ඔහොම hina වෙලා හිටියට ඔය මිනිස්සුන්ගේ පවුල්වල ප්‍රශ්න මෙහෙම, ඔය මිනිස්සු මේ විදිහට තමයි ජීවත් වෙන්නේ, කිසිම සතුටක් නැතුව ඔය මිනිස්සු ජීවත් වෙන්නේ, සල්ලි නෙවෙයි ජීවිතය කියන්නේ. අන්න ඒ වගේ කතා හරියට කියනවා. මොකද මේ අපි නොදැනුවත්වම අපේ තුළ මේ ඇතිවෙන ඊර්ෂ්‍යාව කියන සිතුවිල්ල නිසා. ඉතින් මෙන්න මේ විදිහට දැන් මේ ධනවත් කියන්නේ මේ පොහොසත්කම, මේ ධනවත්කම මේ විදිහට අපේ අහත් කරලා සලකනවා නම් මේ විදිහේ මානසිකත්වයක් නම් තියෙන. ඒ කියන්නේ සල්ලි ලැබුණාම මිනිස්සු විනාශ වෙනවා. සල්ලි ලැබුණාම අර දේවල් කරනවා, මේ දේවල් කරනවා, ඔය මිනිස්සු මෙහෙම කරනවා, අර එහෙම කරනවා. කිසිම දෙයක් මේ කිසිම කෙනෙකුට දෙන්නේ නැහැ. ඔන්න ඔය වගේ ආකල්ප, ඔය වගේ මතිමතාන්තර, ඔය වගේ මානසිකත්ව අපේ අතර තියෙන පුද්ගලයෝ බහුතරයක් ඉන්නවා. ඉතින් මෙන්න මේ වගේ අපි හිතනකොට අපිට මොකද වෙන්නේ කියලා අපි දැන් බලමු. මම ඔයාලට හැමදාමත් කියනවා වගේ මේ යටිහිත කියන්නේ කිසිම දෙයක හරි වැරද්ද හොඳ නරක තෝරලා බේරලා ගන්න කෙනෙක් නෙවෙයි. අපි අපේ යටිහිතට මේ කාවද්දන දේවල්, අපි අපේ හිතෙන් තදින්ම හිතන දේවල් අපේ යටිහිත විසින් අපිට ක්‍රියාත්මක කරලා මේ යථාර්ථය බවට පත් කරලා දෙන එක තමයි සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. ඉතින් මෙහෙම අපි හිතනකොට යටිහිත දන්නේ නැහැ අපි මේ වෙන කෙනෙක් ගැනද මෙහෙම හිතන්නේ, මෙයා මේ තව කෙනෙක් ගැනයි මෙහෙම හිතන්නේ. ඒ දේවල් මේ යටිහිත දන්නේ නැහැ. මොකද යටිහිත කියන්නේ පුද්ගලයෙක් වශයෙන් මේ මම, මේ ඔයා, මේ අරයා එහෙම අඳුරන්නේ නැහැ.
එයා අඳුරන්නේ අපේ සිතුවිලි විතරම විතරයි. සිතුවිලි විතරම විතරයි. ඒක හොඳට මතක තියාගන්න. ඉතින් මේ යටිහිතට දැන් අපි වෙන කෙනෙක් ගැන අන්න ඒක නිසා තමයි මෙන්න මේ ආකර්ෂණ නීතිය අපි භාවිතා කරනකොට කියන්නේ අපි ගොඩාක් හොඳ පුද්ගලයෝ වෙන්න ඕනේ. ඒ කියන්නේ මේ අර හැම ආගමකම මේ හැම දෙයකම මේ කරුණ තමයි අපිට පුංචි කාලේ ඉඳලම කියලා දීලා තියෙන්නේ. අපි මේ දේවල් හරි විදිහට තේරුම් ගත්තේ නැති එක තමයි අපි කරපු වරද. මේ මෛත්‍රී වෙන්න, කරුණා වෙන්න, අනිත් මිනිස්සුන්ට උදව් කරන්න, අන්න එතකොට මේ අපේ තුල තියෙන සිතුවිලි ඒ විදිහට තමයි නිර්මාණය වෙන්නේ. කියන්නේ අපේ හිත හැමතිස්සෙම පිරිසිදුයි. ඉතින් මේ යටිහිත දන්නේ නෑ මම මේ තරහා හිතන්නේ, මම මේ ඊර්ෂ්‍යාකම් කරන්නේ, මම මේ මුදල් තියෙන මිනිස්සු මෙහෙමයි අරහෙමයි මේ විදිහට වෙන්නේ, ඒ දේවල් හිතන්නේ මේ වෙන කෙනෙක් ගැන කියලා මේ යටිහිත අඳුරගන්නේ නැහැ. යටිහිත එක සිතුවිල්ලක් විදිහට එයා තුළ ගබඩා කරගන්න. ඉතින් අපි දැන් හිතුවහම මේ සල්ලි හම්බුනහම මිනිස්සු විනාශ වෙනවා, මේ සල්ලි තියෙන මිනිස්සු හරි සෙල්ලක්කාරයි, මේ සල්ලි තියෙනකොට මිනිස්සුන්ගේ ජීවිතේ සතුට නෑ, මේ දේවල් අර හැම දෙයක්ම යටිහිත මේ තමන්ගේ සිතුවිලි විදිහට තමයි බාරගන්නේ. ඊට පස්සේ යටිහිත තමන්ට තමයි ඒ දේවල් ක්‍රියාත්මක කරලා දෙන්නේ. ඒක නිසා කොයිම වෙලාවකවත් තව කෙනෙක්ගේ මුදල් ගැන දැකලවත්, තව කෙනෙක්ගේ සැප පහසුව දැකලවත් ඒ දේවල් වලට කිසිම වචනයක් කියන්න එපා. මොකද ඒ පුද්ගලයා මොන විදිහකට මුදල් හම්බ කරත්, එයා මොනවාරි වැරදි වැඩක් කරලා නම් පොහොසත් වෙලා තියෙන්නේ, ඒක ඇත්තටම අපිට අදාළ කාරණාවක් නෙවෙයි. මොකද තමන් කරන දේ තමන්ට තමා ප්‍රතිඵල ලැබෙන්නේ. එයාලා මොනවාරි වංචා සහගත විදිහට ඒ විදිහට මුදල් හම්බ කරනවා නම් ඒ දේවල් වල ප්‍රතිඵල ලැබෙන්නේ අදාළ පුද්ගලයාට. ඒක නිසා මේ කොයිම වෙලාවකවත් තව කෙනෙක් ගැන ඒ වගේ දේවල් හිතන්න යන්න එපා. මොකද අන්තිමට බලනකොට ඒ දේවල් බලපාලා තියෙන්නේ තමන්ටම. අපි හිතමු අපි දකිනවා පාරේ ලොකු වාහනයක් යනවා. අපි හිතමුකෝ ෆෙරාරි එකක්, ලැම්බෝගිනි එකක් කියලා. ඉතින් ඔන්න ඕක යනකොට ඉතින් ඒ ලැම්බෝගිනි එකක් සාමාන්‍යයෙන් යනකොට ඉතින් ටිකක් සද්ද එනවා. ඉතින් ඇත්තටම ලැම්බෝගිනි එකක් ගන්න නම් මිනිස්සෙක් ගොඩාක් මහන්සි වෙන්න ඕනේ. මොකද ලැම්බෝගිනි එකක් කවදාවත් උඩින් පාත් වෙන්නේ නැහැ. ඉතින් දැන් ඕක පොඩ්ඩක් සද්දෙන් පාරේ යනකොට ඔන්න මොකද්ද ඕක දකින්න අය කියන්නේ අන්න යනවා පිම්බගෙන යනවා. අනිත් මිනිස්සු ගැන ගානක් නැහැ. ඌව කොහෙන් හම්බ වෙච්ච සල්ලිද දන්නේ නැහැ. ඔන්න අනිත් මිනිස්සු තව කෙනෙක්ගේ සැපත දැකලා කතා කරන විදිහ. ඉතින් ඒ පුද්ගලයා ගැන අපි කිසිම දෙයක් දන්නවද නැහැ. මොකද ඒ පුද්ගලයා මේ එක දවසකින් ලැම්බෝගිනි එකක් ගත්ත වෙන්න බැහැනේ. ඉතින් එයාගේ ඒක යට ලොකු කතාවක් තියෙන්න පුළුවන්. වංචා සහගතව ප්‍රසිද්ධියේම වංචා සහගත දේවල් කරලා ඒ දේවල් ලබාගෙන පුද්ගලයෝ වෙනයි. හැබැයි ඒ පුද්ගලයෝ අපිට අදාළ නැහැ. මොකද අපි හරි විදිහට ගියොතින්, අපි හරි දේ කරොතින් අපිට හරි දේවල් හොඳ විදිහට ලැබෙනවා. ඉතින් ඒක නිසා මොනම වෙලාවකවත් අර අන් සැපතට ඊර්ෂ්‍යා නොකරන්න කියන්නේ අන්න ඒ දේවල් කරන්න ගියාම වෙන්නේ ඒ වටා ගෙතෙන හැම සිතුවිල්ලක්ම ක්‍රියාත්මක වෙන්න පටන් ගන්නේ මේ තමන්ට. ඒක නිසා මේ හැම දෙයකදීම හරිම ප්‍රවේශම් වෙන්න, තමන් හිතන පතන තමන් ඉන්න විදිහ ගැන හරිම ප්‍රවේශම් වෙන්න. මොකද මේ කිසිම දෙයක් කිසිම කෙනෙකුට බලපාන්නේ නෑ. ඒ හැම දේම බලපාන එකම කෙනා තමන්ම විතරයි. අද මට ඔයාලට කියලා දෙන්න ඕනේ මෙන්න මේ කාරණාව. ඉතින් කොයිම වෙලාවකවත් මේ මුදල් සම්බන්ධයෙන් ඔය විදිහේ මානසිකත්වයක් තියාගන්න එපා. වෙන කෙනෙක් ගැන හිතලවත්. මේ පොහොසත්කම, මේ ධනවත්කම කියන්නේ අපේ ජීවිතයට සැප පහසුවක්ම ගෙනල්ලා දෙන දෙයක්. ඒ වගේම තමා තව ඒ වගේ තියෙන මිනිස්සු දැක්කහම ඒ මිනිස්සු දිහා බලලා සතුටු වෙන්න. මොකද ඒ ෆීලිං එක අපිට තමා හරියම වැදගත් වෙන්නේ. අපිටත් ඒ තැනට යන්න. ඒක නිසා ඒ මිනිස්සුන්ට ඊර්ෂ්‍යාකම් කරලවත්, ඒ මිනිස්සුන්ට එක එක දේවල් කියලාවත් කරලවත්
අපිට කිසිම දෙයක් ලබාගන්න අම්බ වෙන්නේ නැහැ. තව කෙනෙක්ගේ සතුට දැකලා තව කෙනෙක් සැපවත් විදිහට ජීවත් වෙනවා දැකලා මේ මිනිස්සු මෙහෙම දියුණුනේ කොහොමද කියන එක හොයලා බලලා ඒ ජීවිතවලිනුත් තමන්ගේ ජීවිතයට දෙයක් එකතු කරගන්න තියෙනවනම් ඒ දේවල් එකතු කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලා මේ හිතන ඔයාලා මේ මවන සුන්දර ලෝකේ ඔයාලගේ සුන්දර ජීවිතය ඉක්මනින්ම ඔයාලට ළඟා කරගන්න. ඉතින් හෙට 12 වෙනි දවස අපේ 12 වෙනි දවසේ ඔයාලව මුණ ගැහෙන්න එනකන් අද 11 වෙනි දවසෙන් මම සමවර්ගෙන යනවා. ඔයාලට මම අද මේකේ දෙන හෝම්වර්ක් එක තමයි දැන් ඔයාලා හිතලා බලන්න ඔයාලට මුදල් සම්බන්ධයෙන් මේ විදිය මොකක් හරි ආකල්පයක් මේ වෙනකොට හිතේ තිබුණාද කියලා. එහෙම තිබුණා නම් ඒක මම ඔයාලට දැන් ගොඩක් ක්‍රම කියලා දීලා තියෙනවා. ඒ ක්‍රම භාවිතා කරලා ඒ සිතුවිලි තමන්ගේ හිතින් අයින් කරලා දාලා තමන් සල්ලි ලබන්න සුදුසු පුද්ගලයෙක් බවට පත් වෙන්න. එහෙනම් හැමදාමත් වගේ ඔයාලට ජයම ප්‍රාර්ථනා කරමින් අදට මම ගිහින් එනවා.